යාළුවනේ අද කතා කරන්න කියලා බැලුවේ සත්තුන්ගේ ශ්වසන ආබාධ සම්බන්ධයෙන්. සාමාන්‍යයෙන් ශ්වසන ආබාධ ඇති වුණ සත්තු හුස්ම ගන්න ගොඩක් අපහසුයෙන් දඟලනවා. ඒ වගේම කට ඇර වහනවා, ඔළුව ගසනවා, එකපාරට හුස්ම අරගෙන එකපාරට කහිනවා වගේ දෙයක් කරනවා. කට අරිනවා, ඒ වගේම කහිනවා. මේකට අත් බෙහෙත් ගොඩක් තියෙනවා. ඒ සම්බන්ධයෙන් මම වීඩියෝස් වල දාලා තියෙනවා. මේක සාමාන්‍යයෙන් වැඩුණු සතෙක්ට කිලෝ 2මාර 3 සතෙක්ට එකමාරෙන් උඩ සත්තුන්ට දෙන්න පුළුවන් මේක. මේක ගොඩක්ම ප්‍රත්‍යක්ෂකම ඖෂධයක් තමයි මේක. ඕනම කෙනෙක්ට කරලා දෙන්න පුළුවන් මේක. අනිවාර්යයෙන්ම බය නැතුව දෙන්න පුළුවන් මේක. අපි දැන් බලමු කොහොමද මේ දේ හදලා දෙන්නේ කියලා. ඒ වගේම තමයි මේක කඩවල් වලින් අරන් දඟලගෙන කරන්න උවමනාව දෙයක් නෙවෙයි. ඉක්මනටම වත්තේ පිටේ තියෙන වගේම කුස්සියට ගියා කුස්සියෙන් ගන්න පුළුවන් අමුද්‍රව්‍යයක් තියෙනවා. මේක එච්චර අමාරු වැඩක් නෙවෙයි. හැබැයි මේක මෙහෙම තමයි. මේ සත්තුන්ට ශ්වසනාබාධ ඇති වෙන හේතුව බලන්න ඕනේ මුලින්ම. මොකද්ද කියලා. ඒ සම්බන්ධයෙන් පොඩ්ඩක් අපි සැලකිලිමත් වෙන්න ඕනේ. සමහර කට්ටිය 10 යකුඩු දානවා. 10 යකුඩු දානකොට ඒ සත්තු ඒවා පවුරු ගන්නකොට ඒවල තියෙන ඩස්ට් එක ඒ සත්තුන්ට මේ ශ්වසන ආබාධ ඇති කරන්න ගොඩක්ම හේතුවක් වෙනවා. මේ වගේම තමයි ඒකම තමයි ගොඩක් පොඩි පැටවුන්ට මේ දේ ටක් ගාලා හැදෙනවා. ඒ හින්දා මේ දේ කරලා දෙන්න එපා, මේ බෙහෙත දෙන්න එපා පොඩි පැටවුන්ට. ඒගොල්ලන්ට මේක පොඩ්ඩක් පවර්ෆුල් වැඩි. ඒගොල්ලන්ට මොනවද කරන්න ඕනි කියලා මම වීඩියෝස් වල දාලා තියෙනවා. පැටවුන්ට කොහොමද මේ ශ්වසන ආබාධ ඇති වුණොත් කොහොමද ඒක සනීප කරගන්නේ කියලා. ඒ වීඩියෝ එක බලලා ඒකෙන් අදහසක් ගන්න. හරිද? දැන් බලමු අපි මේක කොහොමද හදාගන්නේ කියලා. ඔයගලන් දන්නවා ඇති ගිරව් කන කොළ වර්ගයක් තියෙන මේ ගෙඩි වර්ගයක් තියෙනවා. කෝවක්කා කියලා කියන්නේ. ඒක කොළ පාට ගෙඩියක්. ඒක ඉදෙනකොට රෝස පාටට වගේ පැහැයට ගන්නවා. ඒවා ගිරව් හරිම ආසයි කන්න. ඒ ගහේ කොළ ගන්න ඕනේ. අනිත් එක තමයි සෙමට සහ ගොඩක්ම සිංහල අද්බෙත් වල භාවිතා කරන දෙයක් තමයි කටුවැල් බටු කොළ. ඒ කියන්නේ ඒ ගහෙන් කඩලා ගන්න ඕනේ. ඒවා කඩවල් වල නම් විකුණන්න නැහැ බෙහෙත් කඩවල් වල. ගහෙන් කඩලා ගන්න ඕනේ. ඒක. අනිත් දේ තමයි ගම්මිරිස් ඇට. ගම්මිරිස් ඇට ඉතා ඉක්මනින්ම හොයා ගන්න පුළුවන්. කොස්සියට ගියොත් තියෙනවානේ ගම්මිරිස්. ඒක නැත්තම් ගම්මිරිස් කුඩු හරි ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍යයෙන් ඇට දෙක ප්‍රමාණයක් ගන්න. හරිද? ඇඟිලි දෙකකට දෙපාරක් විතර අරන් දාන්න ඒ ටික ඇති. දැන් අපි බලමු කොහොමද මේක හදන්නේ, කොහොමද මේක අවශ්‍ය අමුද්‍රව්‍ය වල ප්‍රමාණය බලමු කොච්චරද කියලා. මුලින්ම කෝවක්කා කොළ දෙකක් ගන්න ඕනේ. හරිද? ඒ වගේම කටුවැල් බටු කොළ දෙකක් ගන්න ඕනේ. මේ දෙක අරගෙන හොඳට හොදන්න. කටුවැල් බටු කොළ වල මැද කටුවක් තියෙනවා. පුළුවන් නම් ඒක කතුරකින් කපලා අයින් කරන්න. නැත්නම් හොඳටම පිටි වෙන්නම කොටන්න. ඒ වගේම තමයි කෝවක්කා කොළ දෙකක් දාලා හොඳට මුලින්ම හොඳට පිරිසිදු කරලා හොදලා අරගෙන ඊට පස්සේ දාලා කොටන්න ඕනේ. කොටලා පිටි වෙන්නම කොටන්න. කොටලා ගම්මිරිස් ඇට දෙකක් දාලා එකත් කොටන්න. කොටලා ඒ සත්තුන්ට හිස් බඩට ගිල්ලන්න පුළුවන්. හරිද? සතියට දෙපාරක් වගේ ගිල්ලන්න. ඒ කියන්නේ සවුන්ද දුන්නයි කියන්නකෝ. සවුන්ද දුන්නොත් ආයේ බ්‍රහස්පතින්දා තමයි දෙන්න ඕනේ. ඒ වගේ ටයිම් පීරියඩ් එකක් තියෙනවා. මොකද කිව්වොත් මේ බෙහෙත් එක පොඩ්ඩක් සැරයි. හරිද? ඒ වගේම මේ සත්තුන්ගේ බොන වතුර එක සූදුරු තඹපු වතුර තියෙනවා නම් හොඳයි බොන්න ඒගොල්ලන්ට. ඒ කියන්නේ වැඩිය. ඒ කියන්නේ ලීටර් 3ක් 4ක් විතර දාලා එක සුදුරු මේ සැන්දක් දාලා හරියන්නේ නැහැ. හරිද? මං කියන්නම් ලීටර් භාගයකට සාමාන්‍යයෙන් මේ සැන්දි දෙකක්වත් දාන්න ඕනේ. හරිද? සුදුරු මේ සැන්දි දෙකක් දාන්න. ඒක දාලා හොඳට තම්බලා නටන්න තියලා ඒක වහලම නිවෙන්න තියන්න. එතකොට තමයි ඒකේ තියෙන ඉස්ම ටික වතුරට කවදින්නේ. හරිද? ඒක නිවුනට පස්සේ සතුන්ට බොන්න තියන්න පුළුවන්. ඒ වගේම තමයි කොත්තමල්ලි වතුරත් ඒ වගේම ඒ විදිහටම කරලා දෙන්න පුළුවන් තම්බලා. මේ දේවල් වලින් ඒ සත්තුන්ගේ ප්‍රතිශක්තිකරණයත් වැඩි කරනවා. ඒ වගේම තමයි ඒගොල්ලන්ගේ ශරීරයේ තියෙන කියන්නේ අනවශ්‍ය අජීර්ණ දේවල් ටිකත් පිට වෙනවා. හරිද? සත්තුන්ට කෑම දෙනකොට පොඩ්ඩක් දිරවන කෑම වගේ දෙන්න. සාමාන්‍යයෙන් කොණ්ඩ කඩලේම රැයට පෙඟෙන්න දාලා උදේට අරගෙන ඒ සතුන්ට කවන්න පුළුවන්. කවනකොට ගොජ්ජිර පිරෙන්නම කවන්න එපා. ගොජ්ජිරෙන් භාගයකට වගේ කවන්න. කවලා
සතාට වතුර ටිකක් පොවන්න. වතුර පොවනකොට ස්මෝල් යන්නේ නැතුව යටි හොටට තියලා පොවන්න බලන්න. එතකොට ස්මෝල් යනවා අඩුයි. හරිද? පොඩ පොවන්න. පොවනවා නම් ප්‍රශ්නයක් නැහැ. සතාට බොන්න තියන්න ප්‍රශ්නයක් නැහැ. දැන් බලමු මේ ටික කොහොමද දෙන්නේ කියලා. මේ ප්‍රමාණය කියලා තියෙන්නේ මම වැඩුණු සතෙක්ට. ඒ කියන්නේ කිලෝ 1.5න් උඩ සත්තුන්ට තමයි මේ ප්‍රමාණය දීලා තියෙන්නේ. කිලෝ 1.5න් පහත සත්තුන්ට කොහොමද දෙන්නේ කියලා මම වෙන වීඩියෝස් වල දාලා තියෙනවා. සත්තුන්ගේ පැටවුන්ගේ සහ නාම්බොන්ගේ ශ්වසන ආබාධවල ඇති වෙන ගැටලු ඒක බලලා පොඩ්ඩක් ඒ විදිහට ඒක බලලා කරන්න. වැඩුණු සතෙක්ට නම් මේ ප්‍රමාණය ප්‍රශ්නයක් නැහැ. මොකද කිව්වොත් වැඩුණු සතෙක්ගේ කියන්නේ එයාට අවශ්‍ය ප්‍රමාණය තමයි මම මේ කියලා තියෙන්නේ. ඒ හින්දා ඒ ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙලා ඒක පොඩ්ඩක් බලලා ඒ විදිහට කරන්න. මොනවාරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් මාර්ගයෙන් ඉදිරිපත් කරන්න. ආයිබෝවන් ජය වේවා.